මට හීනයක් වෙලා මලීගේ ආදරේ ඔබ තම දන්නේ නැ දැන් මම එනවා කමුසේ ආයෙත් මගේ කිරිබත් පිඟානට හොරෙන් විදලා නේද? අනේ නෑ මලි මම ඒක ගත්තේ නෑ මං ඔයාව බලන්න ආවේ කමුසේට මම කී සැරයක් කිව්වද ඒ වැඩේ කරන්න ගන්න එපා කියලා. ආයෙත් මගේ යකා අවුස්ස ගන්න එපා ජබොස්. ජබෝස් මට මේක සෙට් වෙන්නේ නැහැ බ්‍රේක් අහන්නේ නැහැ. මම කිව්වනේ සෝනා උඹට ඕව පදින්න එපා කියලා. ඕව අර පරණ වලකට දාලා වහපන්ඩ. ජබෝස් උඹ මේ කරපු වැඩවලින් මට ආයේ ගෙදරවත් යන්න බැරි වෙනවා. ටක් ගාලා වරෙන්කෝ බං මලි පාර ගාවට වෙලා ඉන්න ඇති අද නම් ඒකියෝ බලන්න මේන අපරාධේ ජබෝස් පයින් ආවේ 3 wheel එකේ එන්න තිබ්බේ. පිස්සුද සෝනා උඹේ ඔය අං දෙක වැදිලා වීල් එකේ හුඩ් එක ඉරෙයි ජබෝස් අර බලපන් ෆට්ට කැල්ලක් නේ නා. Hi guys. ඔන්න මම අද ආවා වෙල් යායක් මැදට. යකෝ ඒ මගේ මාලි. අදවත් මට එකී එක කතා කරන්න විදිහක් හදලා දීපන් සෝනා. තෝ ආයෙත් මගේ කුඹුරට බැස්සද? බලපන් මේ ගොයන් ගස් ටික පාගලා දාලා තියෙන හැටි. මම තෝව අද මඩ යොබනවා. අනේ සොරි මාලි මම හිතුවේ නෑ මේවා පෑගෙයි කියලා මට ඔයත් එක්ක කතා කරන්න ඕන වුණ නිසායි ආවේ සෝනා මන් තොට කියලා තියෙනවා. මේ ජම්බෝල කොටාව එක්ක එන්න එපා කියලා. හරි හරි අද නම් කොහොම හරි නානවා. බුදු අම්මෝ වතුර සීතලයිනේ අයිස් වගේ අනේ මන්ද බලපන් ජබොස් උඹ නාන්න නැති හින්දා තමයි මාලිත් උඹට බනින්නේ ලැජ්ජ නැද්ද ගෑනුන්ගෙන් බැනුම් අහන්න අනේ නිකන් හිටපන් බං උඹටත් හැමදාම අක්ක බනිනවනේ මේ ළඟදිත් බැන්නේ මැනික ඔයා මට බනිනවා ඇහිලා දැන් අර ජබෝස් කාර්යයත් මට hina වෙනවා. මොකක්? ජබොස් හාල් පාරුවා කොහොමද වට hina වෙන්නේ? ඔකා මගේ ළඟදීම ගුටි කනවා. නං තෝගේ අන් දෙක තලනවා. අනේ සෝනෝ මාව බෙරගන්කොද අල්ලගත්තොත් දන්නවනේ කරන දේ නවතියන් ජබොස් අද තෝ ඉවරයි. අනේ අක්කේ ගහන්න එපා මං ආයේ සෝනා අයියට මොකුත් කියන්නේ. මොකද ජබෝස් තෝගේ ඔලු ගෙඩියට වෙලා තියෙන්නේ. බලපන් සෝනා උඹේ ගෑණි මට හොඳටම නෙළුවා ගිහින් ඒකිට කියපන් යකෙකුට උනත් මෙහෙම තනි බාන්න එපා කියලා. මලි ඇයි රත්තරනේ ඔයා මට මෙහෙම කරේ. ගල් යකෙක් වගේ හිටපු මට අන්තිමට නත්තල් 100 වෙන්න උනානේ. සෝනලා දැක්කොත් වස ලැජ්ජාවක් වෙන්නේ. එයි ඔය ෆෝන් එක ඔබ ඉන්න නැතුව මේක ගලවපන්කෝ බං. සෝනා අයියේ ඔයා නම් දැන් නත්තල් ගහක් වගේ. තරුවකුත් ඔළුවේ ගැහුවා නම් තවත් ෂෝක්. ඔන්න මගේ ජම්බෝල කෝටාට කන්න මං කෑම හැදුවා. කාලා බලන්නකෝ. මේ මොනවද? අම්මෝ පාලං කුකුලෙකුත් ඉන්නව නේද මලි? කෝ බලන්න. කාලම කියන්නකෝ රස කොහොමද කියලා. මේක මාර රහයිනේ. මට අර කුකුලම දෙන්න. කන්න ඕන, බොන්න ඕන, ආතල් එකේ ඉන්න ඕන.